අයබෝවන් අදත් සුබම් සුබ දවසක් වෙන්න කියලා ආදරෙන් පිළිගන්නවා මගේ ආදරණීය නංගි මල්ලි සියලුම දෙනා. ඉතින් ෆයින් ආර්ට් නැත්තම් ලලිත කලාව කියන මේ විෂය සම්බන්ධයෙන් එන තවත් එක් විෂය කොටසක් තමයි අද මම ඔයාලත් එක්ක මේ විදිහට කතා කරන්න ලෑස්ති වෙන්නේ. අද අපි කතා කරමු ෆිල්ම් ඇන්ඩ් ටෙලිවිෂන් සම්බන්ධයෙන්. සිනමා හා රූපවාහිනිය කියන මේ විෂය සම්බන්ධයෙන් අපි කතා කරගෙන යමු. එහෙනම් අපි වැඩි කතා නැතුව අද යන් වීඩියෝ එකට. අපි මුලින්ම බලමු සිනමා හා රූපවාහිනිය කියන්නේ මොකක්ද කියලා. රූපවාහිනිය කියන එක අපි දන්නවනේ. රූපවාහිනිය හා සිනමාව අතර තියෙන ප්‍රධානම වෙනස්කම තමයි සිනමාව තියෙන්නේ පුළුල් තිරයක. ඒ වගේම රූපවාහිනිය තියෙන්නේ කුඩා තිරයක. ඒ කියන්නේ රූපවාහිනිය කියන එක අපි ගෙදරදී අපිට බලන්න පුළුවන්, ගේ ඇස තියාගෙන නරඹන්න පුළුවන්. ඒ සිනමාව කියන එක අපිට එහෙම නරඹන්න බෑ. සිනමා ශාලාවකට වෙනම ගිහිල්ලා අපිව නරඹන්න ඕනේ. එතකොට එතන පටන් ගද්දිම තියෙන ලොකු වෙනසක් තමයි සිනමාව තියෙන්නේ පුළුල් තිරයක, ඒ වගේම රූපවාහිනිය තියෙන්නේ කුඩා පටු තිරයක. ඒ වගේම රූපවාහිනිය කියන එක ගත්තට පස්සේ ආලෝකයේ සමග තමයි ජනප්‍රිය වෙලා තියෙන්නේ. ඒ කියන්නේ ආලෝකය හා සම්බන්ධ වෙලා තමයි රූපවාහිනිය අපි නරඹන්නේ. ඒ වුණාට සිනමා නරඹනකොට ඒක අදුර කියන සංකල්පය මත පදනම් වෙලා තමයි ඒක වර්ධනය වෙලා තියෙන්නේ. මොකද සිනමා ශාලාවකට ගියත් අපි ලයිට් දාලා බලන්නේ නැහනේ. සිනමා ශාලාවකට ගිහිල්ලා අපි සිනමාවක් නරඹනකොට මුළු සිනමා ශාලාවම අදුරු කරලා ඒ අදුර මැදින් අර සිනමා පටේ තියෙන ආලෝකයෙන් පමණයි සිනමාව නරඹන්නේ. ඒ වුණාට අපි රූපවාහිනිය නරඹනකොට ගෙදර ලයිට් නෙමෙයි රූපවාහිනිය බලන්නේ නැහනේ. අපි ලයිට් දාලා තමයි රූපවාහිනිය බලන්නේ. එතකොට රූපවාහිනිය කියන එක ආලෝකය හා සම්බන්ධ වෙනවා වගේම සිනමාව කියන එක අදුර හා තමයි සම්බන්ධ වෙන්නේ. මේ සිනමාව නැත්තම් චිත්‍රපටි ගත්තට පස්සේ මේ චිත්‍රපටියේ නැත්තම් සිනමාවේ වර්ග කිහිපයක් අපිට දැක ගන්න පුළුවන්. අපි කතා කරමු ඒ වර්ග මොනවද කියලා සරලව. මේ චිත්‍රපට අතර වර්ග අතර යන සුවිශේෂී වර්ගයක් තමයි වාර්තාගත චිත්‍රපටි කියලා කියන්නේ. වාර්තාගත චිත්‍රපටි කියන එක ඕගොල්ලෝ ගොඩ දෙනෙක් දන්න කරුණ. ඊළඟ එක තමයි සිනමා වර්ගය තමයි කෙටි චිත්‍රපටි කියලා කියන්නේ. නැත්තම් ෂෝට් ෆිල්ම් කියලා කියනවා. ඊළඟ චිත්‍රපටි වර්ගය තමයි පරීක්ෂණාත්මක චිත්‍රපටි කියලා කියන්නේ. එතකොට මේ විදිහට චිත්‍රපටි ගත්තට පස්සේ අපිට ප්‍රධාන වර්ග තුනක් දැක ගන්න පුළුවන්. කෙටි චිත්‍රපට, පරීක්ෂණාත්මක චිත්‍රපට සහ වාර්තාමය චිත්‍රපට වශයෙන් ප්‍රධාන කොටස් තුනක් අපිට මේ සිනමාවේ දැක ගන්න පුළුවන්. මේ අතරින් වාර්තාමය චිත්‍රපට ගත්තට පස්සේ වාර්තාගත චිත්‍රපට සත්‍ය දත්ත කරුණු මත තමයි මේ චිත්‍රපට නිර්මාණය කරන්නේ. අධ්‍යාපනය හෝ sannivedana මත තමයි මේ චිත්‍රපට කලාව නිර්මාණය කරන්නේ. මේක නිශ්චිත කතාවක් නෑ. මේ කතාව නිශ්චිතයි කියලා කියන්න බෑ. සත්‍ය කරුණු මත විවිධ වාර්තා මත තමයි මේ වාර්තාමය චිත්‍රපට එළි දක්වන්නේ. ඊළඟට ෂෝට් ෆිල්ම් කියලා කියන්නේ කුඩා කාල සීමාවක් තුළ දිගහැරෙන චිත්‍රපට. සාමාන්‍යයෙන් ගත්තට පස්සේ ෂෝට් ෆිල්ම් එක පැය භාගයකට අඩු වෙන්න ඕනේ. මේකේ චරිතත් අඩුයි කියලා අපිට දක්වන්න පුළුවන්. ඒ වගේම චරිත ප්‍රමාණයෙන් අඩු ඉතා කෙටි චිත්‍රපටයක් තමයි ෂෝට් ෆිල්ම් කියලා කියන්නේ. ඊළඟ චිත්‍රපට වර්ගය තමයි පරීක්ෂණාත්මක චිත්‍රපට කියලා කියන්නේ. පරීක්ෂණාත්මක චිත්‍රපට කියලා කියන්නේ මේ ලෝකයේ පවත්න ස්වභාවයෙන් එහාට ගිය පරීක්ෂණය කරන ලද විවිධ දේවල් ඔස්සේ ගොඩනගන චිත්‍රපට. එතකොට මේ විදිහට වාර්තාමය චිත්‍රපට, කෙටි චිත්‍රපට සහ පරීක්ෂණාත්මක චිත්‍රපට වශයෙන් සිනමාව වර්ග කරන්න පුළුවන්. සිනමාව කියලා කියන්නේ මේ වර්තමානයේ බිහිවෙච්ච ඉතා අපූර්ව දෙයක් නෙමෙයි. මේක ඈත අතීතයේ සිට කුඩා අවදි පසු කරමින් පසුගෙන විවිධ දුෂ්කර කාල සීමා පසු කරමින් අද වන විට වර්ධනය දක්වා පත් වෙලා තියෙනවා. එතකොට මේක ඉතිහාසය ගත්තට පස්සේ අපේ ඉතිහාසය සම්බන්ධයෙන් ගොඩාක් දේවල් කතා කරන්න තියෙනවා. අපි කතා කරන්නේ ඉතිහාසයෙන් පොඩ්ඩක් ඈත් වෙලා අද සිනමාවේ බිහිවීම සම්බන්ධයෙන්. එතකොට සිනමාව ගත්තට පස්සේ සිනමාවේ මුල්ම චිත්‍රපටි ගත්තට පස්සේ මේ චිත්‍රපටයක නැත්නම් සිනමාවක දාවන කාලය විනාඩි 1-2ක් පමණ වුණා. අද පැය දෙකේ 3 ඒවා තිබුණාට ඉස්සර තිබුණේ විනාඩි 1-2ක් වගේ. අපි හිතුවට මේ සිනමාව හා චිත්‍රපටය කියන්නේ එකක් කියලා. මේක ඇත්තටම එකක් නෙමෙයි. මේකේ පොඩි වෙනස්කම් මත මේක දෙකක් කියලා අපිට හඳුනා ගන්න පුළුවන්. සිනමාව කියලා කියන්නේ ඒකක රාශියකින් සැදුණු ලද්දක්. ඒ වුණාට චිත්‍රපටයක් කියන්නේ එක ඒකකයක් කියලා කියනවා. චිත්‍රපටයක් කියන්නේ ඒකකයක්. සිනමාව කියලා කියන්නේ මේ ඒකක රාශියකින් සැදුණු ලද්දක්. ඒ වගේම මේ චිත්‍රපටයක හා සිනමාවක සංදර්ශනීය වෙනසකුත් තියෙනවා. මේ ආරම්භක අවධි පසු කරමින් 1903 දී යුරෝපය සහ ඇමරිකාව එකතු වෙලා විනාඩි 25ක් පමණ කාල සීමාවක් දිග්වන චිත්‍රපටය හදලා තියෙනවා.
මුලින්ම විනාඩි 1ක 2ක තිබ්බ එක 1903 දී ඇමරිකාව හා යුරෝපීය චිත්‍රපට නිෂ්පාදකයෝ විනාඩි 25ක් දක්වා වර්ධනය කළා තියෙනවා. මේ විදිහට 1903 දී ඉදිරිපත් කළ සිනමා අතර චිත්‍රපට 3ක් අපිට දැක ගන්න පුළුවන් 1903 දී ඉදිරිපත් කළ ප්‍රථම සිනමා චිත්‍රපට විදිහට. එතකොට පළවෙනි එක තමයි The Trip to Moon කියලා කියන්නේ. The Trip to Moon කියන්නේ පළමු 1903 දී ඉදිරිපත් වෙච්ච සිනමාවක්. ඊට පස්සේ දෙවෙනි එක තමයි An American Fireman කියලා කියන්නේ. An American Fireman කියලා කියන්නේ 1903ම මේ විදිහට නිර්මාණය කරපු විනාඩි 25ක් පමණ වූ සිනමාවක්. ඊට පස්සේ අපිට හඳුනා ගන්න පුළුවන් The Great Train Robbery කියන චිත්‍රපටය. The Great Train Robbery කියන චිත්‍රපටයත් 1903 ඉදිරිපත් කරපු විනාඩි 25ක් පමණ සමන්විත වූ චිත්‍රපටයක්. හරි. දැන් අපි සිනමාවේ හා රූපවාහිනිය කියන එකේ අතීතයක් චුට්ටක් කතා කරා. අපි දැන් බලමු මේ සිනමාවේ මූලිකාංග මොනවද කියලා. දැන් අපි කලින් කතා කරපු කලා මාධ්‍ය, චිත්‍ර, නැටුම්, සංගීත ඕටිගේ මූලිකාංග තිබුණානේ. ඒ වගේම මේ සිනමාව කියන එකෙත් මූලිකාංග අපිට රස දක ගන්න පුළුවන්. ඉතින් මේ මූලිකාංග අඳුනගත්තට පස්සේ මේ සිනමාව කියන එක අපි දියුණු කරගෙන අප සිනමාව කියන දේ හොඳින් හදාරන්න නම් මේ මූලිකාංග කියන දේ අපිට වටිනවා. අපි බලමු මේ සිනමාවේ තියෙන මූලිකාංග මොනවද කියලා. මේ සිනමාවේ තියෙන මූලිකාංග අර මූලිකාංග වලට වැඩිය චුට්ටක් වෙනස්. අපිට සිනමාවේ මූලිකාංග මේ විදිහට දක්වන්න පුළුවන්. චලනය කියන්නේ සිනමාවේ තියෙන ප්‍රධාන මූලිකාංගය. ඊළඟට ශබ්දය කියන්නේ මේ සිනමාවේ තියෙන ප්‍රධාන මූලිකාංගය. ඊළඟට රිද්මය කියලා කියන්නේ සිනමාවේ තියෙන ප්‍රධාන මූලිකාංගය. ඒ වගේම සංරචකය කියලා කියන්නේ මේ සිනමාවේ තියෙන ප්‍රධාන මූලිකාංගය. ඊළඟට රූපය තමයි ඊළඟට එන ප්‍රධානම මූලිකාංගය වෙන්නේ. ඊට පස්සේ ආලෝක පාලනය කියලා කියන්නේ මේ සිනමාවේ තියෙන ප්‍රධාන මූලිකාංගය. එතකොට මේ විදිහට සිනමාවේ තියෙන මූලිකාංග කිහිපයක් අපිට මේ විදිහට කතා කරන්න පුළුවන්. නාට්‍ය කලාව තුළ වගේම සිනමාව තුලත් පිටපත් දැක ගන්න පුළුවන්. මේ පිටපත් ප්‍රධාන කොටස් දෙකක් මේ සිනමාව තුළ දැක ගන්න පුළුවන්. ඒ සාහිත්‍යමය පිටපත් සහ තාක්ෂණික පිටපත් කියලා කියන්නේ. ඉතින් දෘශ්‍ය කතා කීමේ කලාව තමයි සිනමාව කියලා සරලව හඳුන්වන්නේ. සිනමාව කියලා කියන්නේ දෘශ්‍ය කතා කීමේ කලාව කියලා සරලව හඳුන ගන්න පුළුවන්. ඒ වගේම දෘශ්‍ය කතා කියන්න. කවුද මේ දෘශ්‍ය කතා කියන්න? දෘශ්‍ය කතා කියන්න කියලා හඳුන්වන්නේ මේ සිනමා අධ්‍යක්ෂකවරයාට. අපි මෙතනින් ඉස්සරහට කතා කරමු අධ්‍යක්ෂකවරයා කියන්නේ කවුද? ඔහුගේ කාර්යභාරය මොකක්ද කියලා මේ සිනමා ශාස්ත්‍රයට කරන්නේ. මේ පිටපත මොකක්ද? ප්‍රේක්ෂකයන්ට ඉදිරිපත් කරන්නේ මොකක්ද කියලා සොයන තැනැත්තා තමයි අධ්‍යක්ෂකවරයා කියලා හඳුන්වන්නේ. සර්වම කිව්වොත් මුළු චිත්‍රපටයේම මෙහෙයවන තැනැත්තා තමයි මේ අධ්‍යක්ෂකවරයා කියලා කියන්නේ. ඒ වගේම චිත්‍රපට මෙහෙයවන ගුරුවරයා කියලාත් මේ අධ්‍යක්ෂකවරයාට කියනවා. මොහු එකවරක සිත්තරුවෙක් වෙන්න පුළුවන්. තවත් වරක මනෝවිද්‍යාඥයෙක් වෙන්න පුළුවන්. ඒ වගේ මේ අධ්‍යක්ෂකවරයා කියන පුද්ගලයාට චරිත කිහිපයක් හොබවන්න වෙනවා මේ සිනමා ශ්‍රේෂ්ඨයේදී. ඉතින් මේ අධ්‍යක්ෂකවරයාට සිනමාවේ මුළු වගකීම් රාශියම පැටවෙනවා. ඔහු අත තමයි මේ වගකීම් පැවරෙන්නේ. ඔහු හරියට ක්‍රියා කළොත් තමයි සිනමාව ඒ කියන්නේ සාර්ථක සිනමාවක් බවට පත්වන්නේ. එහෙනම් අපි බලමු මේ අධ්‍යක්ෂකවරයාට තියෙන වගකීම් මොනවද කියලා. අධ්‍යක්ෂකවරයාට මේ සිනමා ශ්‍රේෂ්ඨයේ වගකීම් රාශියක් තියෙනවා. ඒ අතරින් පළවෙනි වගකීම තමයි මිනිසුන් හරහා හැඟීම් පෙන්වීම. ඒ කියන්නේ හැඟීම් කිව්වහම අපි කලිනුත් කතා කරන්නේ හැඟීම් කියලා කියන්නේ දුක, සතුට, විරහව, වේදනාව, තරහව, කෝපය, බිය මේ වගේ මිනිස්සුන්ගේ හිතවල ඇතිවන හැඟීම් රාශියක් තියෙනවා. මේ හැඟීම් හරියටම චරිත හරහා මිනිසුන්ට අරන් යන වගකීම තියෙන්නේ අධ්‍යක්ෂකවරයා අතේ. ඔහු ඒ සඳහා සූසු නළුනියන් තෝරාගෙන ඒ ඔවුන්ට නිවැරදිව ඒ හැඟීම් ප්‍රකාශ කිරීමට කියලා දීලා ඒ විදිහට ඒ හැඟීම් මිනිසුන් අතරට ගෙන යාමේ වගකීම තියෙන්නේ මේ අධ්‍යක්ෂකවරයාට. ඊළඟ වගකීම තමයි දර්ශනය තුළ පවත්නා මනෝභාවය පෙන්වීම. ඒ කියන්නේ මේ දර්ශනය සිදුවෙන්නේ කොහේද? මේ දර්ශනය සිදුවෙන්නේ මොකද්ද කියලා ප්‍රේක්ෂකයාට පෙන්වීම වගකීම තියෙන්නේ මේ අධ්‍යක්ෂකවරයා අතේ. එතකොට ඔහුත් ද නිර්මාණශීලීව නාට්‍ය සිනමා පිටපත් සකස් කර ගැනීම සිට චරිත තෝරා ගැනීම හරහා මේ මනෝභාවයන් නිවැරදිව පෙන්වීමට වගකීමෙන් බැදී සිටිනවා. ඉතින් ඔහු තමයි වගකීමෙන් බැදී සිටින්නේ ප්‍රේක්ෂකයා මේ ස්ථානයේ වෙන්නේ මොකද්ද? මේ නළුවන් තුළ තියෙන මනෝභාවය මොකද්ද? මේ සිනමාවේ තියෙන මනෝභාවය මොකද්ද කියලා මනාව ප්‍රේක්ෂකයාට පෙන්වන්නේ. ඊළඟට මේ අධ්‍යක්ෂකවරයාට තියෙන ප්‍රධානම වගකීම තමයි ප්‍රේක්ෂක අවධානයට යොමු කිරීම.
ඒ කියන්නේ මේ සිනමාව ප්‍රේක්ෂකයාට පෙන්වීම වගේම තියෙන්නේ අධ්‍යක්ෂකවරයාට. ඉතින් ඔහු නාට්‍ය පිටපත ලිවීමේ සිටම නාට්‍ය අදාළ නළු නිළියන් තෝරා ගැනීම, අනුශාංගික ශිල්පීන් තෝරා ගැනීම, ඊට නාට්‍ය පෙන්වන ස්ථාන තෝරා ගැනීම, ඒ වගේ මේ සිනමාවේ තියෙන සම්පූර්ණම කටයුතු ටික සිද්ධ කරලා ඒක සිනමාවක් විදියට ප්‍රේක්ෂකයා ඉදිරියට අරන් යන වගකීම තියෙන්නේ අධ්‍යක්ෂකවරයාට. ඒතකොට මේ විදියට ගත්තට පස්සේ වගකීම් රාශියක් පැවර පුද්ගලයෙක් තමයි මේ සිනමා අධ්‍යක්ෂකවරයා කියන්නේ. අපි ඊළඟට කතා කරමු දෘශ්‍ය කතාවක් කියන්නේ මොකද්ද කියලා. දෘශ්‍ය කතාවක් කියන්නේ මොකද්ද කියලා බලමු. දෘශ්‍ය කතාවක් කියලා සරලවම කියන්නේ අපිට ඇසෙන දේ හරහා නොව අප දකින දේ හරහා ප්‍රධාන වශයෙන් තේරුම් ගන්න කලාවක් තමයි දෘශ්‍ය කලාව කියලා කියන්නේ. ඒ කියන්නේ අපිට ඇසෙන දේ හරහා නොව අපිට පෙනෙන දේ හරහා අපි තේරුම් ගන්නා වූ කලාවක් තමයි මේ දෘශ්‍ය කලාව කියලා කියන්නේ. එතකොට මේ සිනමාවේ ඉන්න චරිත ඔවුන්ගේ මුහුණ හරහා ඊට පස්සේ අත්පා හරහා ශරීරය හරහා ඒ විවිධ මනෝභාවයන් ප්‍රේක්ෂකයාට ලබා දීම සිද්ධ කරනවා. ඒ මගින් තමයි ඇසීමෙන් නොව දැකීමෙන් අප කතාව තේරුම් ගැනීමට සමත් වෙන්නේ. මේ විදිහට දෘශ්‍ය කතා කීම ඉතා බලවත් කියලා කියනවා. එයි මේ දෘශ්‍ය කතා කීම බලවත් කියලා හඳුන්වන්නේ. මේ දෘශ්‍ය කතාව බලවත් වෙන්න කරුණු රාශියක් බලපාලා තියෙනවා. ඒ කරුණු මොනවද කියලා අපි එකින් එක පල්ලෙහාට කතා කරගෙන යමු. පළවෙනි වැදගත්ම කරුණ තමයි ඉතා ඉක්මනින් තේරුම් ගැනීමට හැකියවීම. ඒ කියන්නේ දෘශ්‍ය කතාව ඉතා ඉක්මනින් ප්‍රේක්ෂකයාට තේරුම් ගැනීමට හැකියවීම තමයි මේ දෘශ්‍ය කතාව ප්‍රබල වීමට බලපාන එක් ප්‍රධාන සාධකයක් වන්නේ. දෙවෙනි සාධකය වෙන්නේ දෘශ්‍ය කතාවේ බාධක අවමයි. දෘශ්‍ය කතාවේ බාධක අවම වීම දෘශ්‍ය කතාව ප්‍රබල වීමට බලපාන තවත් එක් සාධකයක්. ඊළඟ කාරණාව තමයි රූප මගින් දැඩි ලෙස හැඟීම් ප්‍රකාශ කිරීමට හැකියවීම. රූප මගින් දැඩි ලෙස හැඟීම් ප්‍රකාශ කිරීමට හැකියවීමත් මේ දෘශ්‍ය කලාව ප්‍රබල වීමට බලපාන තවත් එක් ප්‍රධාන සාධකයක්. ඊළඟට කරන්නේ මේකෙන් කරන්නේ පෙන්වීම. දෘශ්‍ය කතා මගින් වැඩිපුරම කරන්නේ පෙන්වීම. පෙන්වීම කියන එක කියවීමට ඇසීමට සැලසීමට වඩා බලවත් කියලා කියනවා. ඒ හේතුව මතත් මේ දෘශ්‍ය කලාව බලවත් වෙන්න හේතුවක් වෙලා තියෙනවා. සිනමාවේ හදවත කියලා කියන්නේ රූපේ. සිනමාවේ හදවත කියන්නේ රූපේ. ඉතින් මේක අමතක නොවන මතකයක්. ඒ හින්දා මේක දෘශ්‍ය කතාව කියන එක ඉතා බලවත් දෙයක් ලෙස අපිට හඳුනා ගන්න පුළුවන්. හරි. එතකොට අපි මේ විදිහට දෘශ්‍ය කතාවක් කියන්නේ මොකද්ද කියලා තේරුම් ගත්තා. අපි ඊළඟට බලමු දෘශ්‍ය රචනයක් කියන්නේ මොකද්ද කියලා. දෘශ්‍ය කතාවක් කියන එක අපි තේරුම් ගත්තා. දැන් අපි බලමු දෘශ්‍ය රචනයක් කියන්නේ මොකද්ද කියලා. දෘශ්‍ය රචනයක් කියන්නේ රූප හෝ වීඩියෝ හරහා කතාවක් කියාපෑම. කලින් දෘශ්‍ය කතාවේදී අපි යොදාගත්තේ රූප පමණයි. දැන් මෙතෙන්දී රූප හා වීඩියෝ භාවිතා කරමින් යම් අදහසක් ප්‍රකාශ කිරීම තමයි දෘශ්‍ය රචනයක් කියලා කියන්නේ. මේ දෘශ්‍ය රචනය ගත්තට පස්සේ මේ තියෙන ප්‍රධානම කටයුත්ත තමයි දෘශ්‍යයට උපකාරී වෙන විතරයි ශබ්දය කියන දේ භාවිතා කරන්නේ. එතකොට දෘශ්‍ය රචනයක් කියලා කියන්නේ රූප හා වීඩියෝ භාවිතා කරමින් යමක් කර පෙන්වීම සහ අදහසක් ප්‍රකාශ කිරීම කියලා අපිට සරලව හඳුනා ගන්න පුළුවන්. හරි. අපි දැන් දෘශ්‍ය කතාවක් සහ දෘශ්‍ය රචනයක් කියන්නේ මොකද්ද කියලා කතා කරමු. අපි දැන් කතා කරමු දෘශ්‍ය රචනාවල භාවිතය කොහොමද කියලා. දෘශ්‍ය රචනාවක භාවිත කිහිපයක් අපිට දැක ගන්න පුළුවන්. අපි එහෙනම් ඒ භාවිත මොනවද කියලා බලමු. දෘශ්‍ය රචනාවල තියෙන පළවෙනි භාවිතය තමයි නිර්මාණාත්මක චින්තනයේ දිරිමත් කිරීම කියලා කියන්නේ. ඊට පස්සේ දෘශ්‍ය රචනාවල තියෙන දෙවෙනි භාවිතය තමයි නිරීක්ෂණ කුසලතා ශක්තිමත් කිරීම කියලා කියන්නේ. ඊට පස්සේ තුන්වෙනි කාරණය තමයි වචන වලින් ඔබට ගොස් අදහස් ප්‍රකාශ කිරීමට හැකියවීම කියලා කියන්නේ. ඊළඟ එක තමයි දෘශ්‍ය රචනාව බලවත් වීම කියලා කියන්නේ. එතකොට දෘශ්‍ය රචනාවේ භාවිත මොනවද කියලා අහුවට පස්සේ මේ කරුණු පහ අපිට මනව දක්වන්න පුළුවන්. අපි ඊළඟට බලමු දෘශ්‍ය රචනාවක පවතින අංග මොනවද කියලා. දෘශ්‍ය රචනාවක් ගත්තට පස්සේ මේකේ අංග කිහිපයක් දැක් ගන්න පුළුවන්. ඒ මොනවද කියලා අපි කතා කරමු. දෘශ්‍ය රචනාවක තියෙන ප්‍රධානම අංගය තමයි තේමාව කියලා කියන්නේ. තේමාව කියලා කියන්නේ මේ දෘශ්‍ය රචනාවෙන් දෙන ප්‍රධාන පණිවිඩය කියන එක. ඊළඟ එක තමයි දෘශ්‍ය කියලා කියන්නේ. දෘශ්‍ය කියලා කියන්නේ වීඩියෝ නැත්නම් ඡායාරූප කියන්නේ අපි ඇසට පෙනෙන දේ. ඊළඟ එක තමයි වචන කියලා කියන්නේ. වචන ගත්තට පස්සේ සිරස්තල, මාතෘකා, හඩකැයිම් වගේ ඒවා මේ දෘශ්‍ය රචනාවේදී අපිට දක්වන්න පුළුවන්. ඊළඟ එක තමයි ශබ්දය කියලා කියන්නේ. ශබ්දය ගත්තට පස්සේ සංගීත ප්‍රයෝග, නිශ්ශබ්දතාවය තමයි හොඳම ශබ්දය කියලා කියන්නේ. ඊළඟ එක තමයි සංස්කරණය කියලා කියන්නේ. සංස්කරණය කියන්නේ ව්‍යුහය නැත්නම් දෘශ්‍ය ප්‍රවාහය කියලා කියන්නේ.
දෘශ්‍ය රචනාවක් නිර්මාණය කරලා ඒක ප්‍රේක්ෂකයාට පෙන්වන්න කලින් සංස්කරණය කියන දේ අනිවාර්යයෙන්ම කරනවා. සංස්කරණය කරලා වැරදි අඩුපාඩු හදලා තමයි ප්‍රේක්ෂකයා හමුවට සිනමාව අරගෙන යන්නේ. හරි. අපි ඊළඟට කතා කරමු දෘශ්‍ය රචනාවක පියවර මොනවද කියලා. දෘශ්‍ය රචනාවක් නිර්මාණය වෙන්න නම් පියවර කිහිපයක් පසු කරනවා. පියවර 6ක් අපිට හඳුනා ගන්න පුළුවන් දෘශ්‍ය රචනාවක නිර්මාණය වෙන පියවර විදියට. එහෙනම් අපි බලමු ඒ පියවර 6 මොනවද කියලා. පළවෙනි පියවර තමයි තේමාව කියලා කියන්නේ. පළවෙනි පියවර තේමාව. දෙවෙනි පියවර තමයි ඡායාරූප සහ වීඩියෝ එක් කිරීම කියලා කියන්නේ. දෙවෙනි පියවර තමයි ඡායාරූප සහ වීඩියෝ එක් කිරීම කියලා කියන්නේ. තුන්වෙනි එක තමයි ව්‍යුහය තීරණය කිරීම. ඒක තමයි ඒ කියන්නේ ඒ දෘශ්‍ය රචනයේ තියෙන ව්‍යුහය තීරණය කිරීම තමයි තුන්වෙනියට කරන්නේ. හතරවෙනි එක තමයි වචන ආඛ්‍යාත පෙන්වීම කියලා කියන්නේ. ඊළඟට පස්වෙනි එක තමයි ශබ්ද එක් කිරීම කියලා කියන්නේ. මේ දෘශ්‍ය රචනයට ශබ්ද එක් කිරීම තමයි පස්වෙනි එක. ඒ වගේම හයවෙනි එකට කරන්නේ සංස්කරණය. සංස්කරණය කළා තමයි අවසන් වශයෙන් මේ දෘශ්‍ය රචනය එළි දැක්වීම සිද්ධ කරන්නේ. එතකොට මේ විදිහට දෘශ්‍ය රචනයක පියවර අපිට කතා කරන්න පුළුවන්. හරි. අපි දැන් දෘශ්‍ය රචනයක් කියන්නේ මොකද්ද? ඊට පස්සේ දෘශ්‍ය කතාවක් කියන්නේ මොකද්ද කියලා කතා කරලා අවසానයි. අපි කතා කරමු සිනමාවෙන එක් ප්‍රධාන අංගයක්. සිනමාවෙන් ප්‍රධාන අංගයක් තමයි සිනමා නිෂ්පාදනය කියලා කියන්නේ. සිනමා නිෂ්පාදනය ගත්තට පස්සේ සරලව මේ නිෂ්පාදනය අධිකර තුනකට බෙදලා අපිට දක්වන්න පුළුවන්. ඒක තමයි පූර්ව නිෂ්පාදනය, නිෂ්පාදනය සහ පසු නිෂ්පාදනය කියලා කියන්නේ. එතකොට නිෂ්පාදනය ගත්තට පස්සේ මේ විදිහට කොටස් තුනකට බෙදා ගන්නවා. පූර්ව නිෂ්පාදනය, නිෂ්පාදනය සහ පසු නිෂ්පාදනය කියලා. ඊට පස්සේ තවත් මේ නිෂ්පාදනය කියන එක ලේසි වෙන තවත් අධියර පහකට බෙදා ගන්න ලබනවා. ඒ තමයි සංවර්ධිත නිෂ්පාදනය, පූර්ව නිෂ්පාදන අවධිය, නිෂ්පාදන අවධිය, පසු නිෂ්පාදන අවධිය සහ බෙදා හැරීමේ අවධිය කියලා කියන්නේ. එතකොට මෙන්න මේ කොටස් වලට යටත්ව තමයි සිනමා නිෂ්පාදනය කියන එක සිද්ධ වෙන්නේ. එහෙනම් අපි සරලව මේ කොටස් කිහිපය කතා කරලා අද පාඩම මෙතනින් අවසන් කරමු. මොකද්ද මේ සංවර්ධන අවධිය කියලා කියන්නේ? සංවර්ධන අවධිය කියලා කියන්නේ මේ අවධියේදී කරන ප්‍රධාන කාර්යයන් කිහිපයක් තියෙනවා. ඒ තමයි තිර නාටකයේ ලිවීම. ඒ කියන්නේ මේ සිනමාව අදාළ තිර නාටකයේ ලිවීම සිද්ධ කරන්නේ මේ සංවර්ධන අවධිය. ඊට පස්සේ දෙබත් හා චරිත සකස් කිරීම මෙහිදී සිද්ධ කරනවා. දෙබස් හා චරිත සකස් කිරීම සිද්ධ කරන්නේ මෙහිදී. ඊට පස්සේ කතා සාරාංශය ලියන්නේ මෙම කොටසේදී. එතකොට මේ අවධිය අපි සරලව සංවර්ධන අවධිය කියලා නම් කරනවා. මොකද මේ පූර්ව නිෂ්පාදන අවධිය කියන්නේ? පූර්ව නිෂ්පාදනයේ අවධියේදීත් කරන කාර්යයන් කිහිපයක් තියෙනවා. මේකෙදි කරන්නේ පළවෙනි ෂොට් එකේදී අපි මොකද්ද කරන්නේ? දෙවෙනි ෂොට් එකේදී මොකද්ද කරන්නේ? ඒ වගේ පියවරෙන් පියවර නිෂ්පාදනය කරගෙන ඉදිරියට යාම තමයි මේ පූර්ව නිෂ්පාදනය කියලා කියන්නේ. මේ පූර්ව නිෂ්පාදන අවධිය ගත්තට පස්සේ සියලුම රංගන ශිල්පීන් සහභාගී වෙලා මේ රංගනයේ රූගත කිරීම සිද්ධ කරනවා. එතකොට පළවෙනි ෂොට් එකට අදාළ, දෙවෙනි ෂොට් එකට අදාළ, තුන්වෙනි ෂොට් එකට අදාළ ඒ අදාළ නළු නිලියන් පැමිණලා රූගත කිරීම සිද්ධ කරන්නේ මේ පූර්ව නිෂ්පාදන අවධියේදී. ඊළඟට අපි බලමු පසු නිෂ්පාදන අවධිය කියන්නේ මොකක්ද කියලා. පසු නිෂ්පාදන අවධිය තමයි මේ තියෙන වැදගත්ම කොටස. ඒ කියන්නේ සියලුම එඩිටින් සංස්කරණ කටයුතු සිද්ධ වෙන්නේ මේ කොටසේදී. ඒ කියන්නේ අනවශ්‍ය ශබ්ද ඉවත් කරලා අවශ්‍ය ශබ්ද ඇතුළත් කරලා ඊට පස්සේ කලර්ස් ඇතුළත් කරලා ඊට පස්සේ ඉෆෙක්ට් ඇතුළත් කරලා ඊට සවුන්ඩ් ඉෆෙක්ට් ඊට පස්සේ කලර් ඉෆෙක්ට් මේ වගේ දේවල් ඇතුළත් කරලා මේක ප්‍රේක්ෂකයන්ට පෙන්වන්න පුළුවන් තත්ත්වයට හදන්නේ පසු නිෂ්පාදන අවධියේදී. ඊට පස්සේ පසු නිෂ්පාදන අවධියෙන් පස්සේ අපිට හම්බ වෙනවා බෙදා හැරීමේ අවධිය කියලා කියන්නේ. බෙදා හැරීමේ අවධිය කියලා කියන්නේ මේ සිනමාව ප්‍රේක්ෂකයා අතර පත්වන අවස්ථාව. ඉතින් මෙහිදී අදුරු ශාලාවක් තුළ සිනමා ශාලාවක් තුළ ප්‍රේක්ෂකයාට පෙන්වීම තමයි මේ බෙදා හැරීමේ අවධිය සිද්ධ වෙන්නේ. එතකොට අර සකස් කරගත් සිනමා පටය ප්‍රේක්ෂකයාට පෙන්වීම සිද්ධ කරන්නේ මේ බෙදා හැරීමේ අවධිය. එතකොට මේ විදිහට තමයි මේ අවධි කිහිපය පසු කරලා ප්‍රේක්ෂකයා අතර සිනමාව පත් කරන්නේ. එතකොට අපි අද දවස් තුර කතා කළා සිනමාව කියන්නේ මොකද්ද? සිනමාවේ තියෙන විවිධ ප්‍රභේද මොනවද? සිනමාවේ අතීතය මොකද්ද? ඊට පස්සේ වර්තමාන සිනමාව කියන්නේ මොකද්ද? ඊට පස්සේ දෘශ්‍ය කතාවක් කියන්නේ මොකද්ද? දෘශ්‍ය රචනයක් කියන්නේ මොකද්ද කියලා වගේ කරුණු රාශියක් අද අපි කතා කළා. එහෙනම් අපට අදාළ මේ විෂය නිර්දේශයේ තියෙන පාඩම් මාලාව මෙතනින් අවසන් වෙනවා. එහෙනම් අලුත් දවසකින් අලුත් පාඩමක් කරන් ඕගොල්ලෝ ගාවට මං එන්නම්. එහෙනම් සියලු දෙනාටම සුබදායි දවසක් වේවා. ආයුබෝවන්.